අදත් ඔයගොල්ලෝව පිළිගන්නවා SL මිනිදු YouTube channel එකට. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලෝ edit කරන image videos file ඔය වගේ මේ සියලුම දේවල් ආපහු ඔයගොල්ලොන්ගේ ගැලරියට files ඒව ටික ආපහු ඔයගොල්ලෝ mobile phone එකට ගෙන්න ගන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට පොඩි දෙයක් කරන්න තියෙන්නේ යන්න Play Store app එකට. මම මේ arrow එකෙන් පෙන Play Store app එකට යන්න. ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරලා මම මේ සර්ච් කරලා තියෙන ඉඳ මම ඔයගොල්ලෝ සර්ච් කරන්න ඕන විදිය පෙන්නන්න. මෙන්න මේ තියෙන Google Play search bar එක. ඒක ක්ලික් කරගෙන මෙන්න මම මේ සර්ච් කරන විදිහට සර්ච් කරන්න. මම මේ සර්ච් කරලා තියෙන්නේ ඒ විදිහට ඔයගොල්ලන්ට මේක බලාගෙන සර්ච් කරන්න පුළුවන්. මම එතකන් ටයිප් කරන්න. undelete කියලා ටයිප් කරගන්න. මේ උඩම තියෙන එක ක්ලික් කරන්න. ඒක සර්ච් දෙන්න. මේ තමයි අද මම ඕගොල්ලන්ට කියන්න, ඒ කියන්නේ කියලා දෙන්න යන ආපහු image videos files restore කරගන්න විදිය කියලා දෙන්න යන මෙන්න මේ app එක. මේකේ dumpster recover අන්න ඒක ක්ලික් කරගන්න. දැන් මම මේක ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ නැත්තම් වීඩියෝ එක දිග්ගැස්සෙන හින්දා ඔයගොල්ලන්ට මේක MB 14ක් වගේ තමයි වෙන්නේ. මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේක මිලියන් 10ක් දෙනා ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. ඒකින්ද ඔයගොල්ලෝ බය නැතුව ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගෙන ඉවර වෙලා ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ඕපන් එක කියලා තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න. ඔයගොල්ලෝ මුලින්ම මේ app එක පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට පෙන්නන්නේ මෙන්න මේ deep scan එකට මෙහෙම arrow එකක් එක්ක පොඩි dialog box එකක් එනවා. ඒක close කරලා දාලා මෙන්න මේ ඊට පස්සේ පෙන්නන්නේ මෙන්න මේක තමයි. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න මෙන්න මේ deep scanning එක කියන එකට. ඒක මම දැන් ක්ලික් කරගන්නවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ මේ phone එක ගත්ත දවසේ ඉඳන් ඔයගොල්ලෝ delete කරපු image videos සේරම පෙන්නනවා. අන්නේ image එකක් මම දැන් ඔයගොල්ලන්ට ගන්න විදිය පෙන්නන්න. මේ ඔයගොල්ලන්ට ඕන image එකක් ක්ලික් කරගන්න. මෙතනින්ම delete කරලා දාන්න පුළුවන් ඕන නම්. මෙතනින් share කරන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ gallery-යට වදින්නේ නැහැ. මෙතනින්ම share වෙනවා. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ restore කරන විදිය. මේ තියෙන්නේ restore icon එක. දැන් ඔයගොල්ලෝ මෙන්න මේ restore කියන එක ක්ලික් කරගන්න. මේක mobile data වලින් තමයි කරන්න තියෙන්නේ. නැත්තම් මේක වැඩ කරන්නේ නැහැ. මොකද මේක online කරන්න තියෙන එකක්. ඒකින්ද අපිට මේ ad එකක් බලන්න වෙනවා අනිවාර්යයෙන්ම එක ෆොටෝ එකක් ගානේ. ඒකින්ද මම මේ watch and ad කියන එක ක්ලික් කරගන්නවා. ඔයගොල්ලෝගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව තමයි ඉතින් මේක එන්නේ. ad එක ඉම්මන්ට එනවා. ඔයගොල්ලෝ network එක කිසි error එකක් නැත්තම් මගේ මේ දවස්වල පොඩි signal ප්‍රශ්නයක් තියෙන. ඒකින්ද මම දැන් මේ ටිකෙන් අත්හැරිලා මම දැන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්න. ඔයගොල්ලෝන්ගේ දැන් ඔන්න ඔහම ලෝඩ් වෙලා එනෝ ඇඩ් එක. ඒ ඇඩ් එක ආවට පස්සේ ඔය ඇඩ් එකේ යනෝ පොඩි තප්පර ගානක්. ඒ තප්පර ගාන ගියාට පස්සේ එනෝ පොඩි කතිර ලකුණක් උඩින්. ඒ කතිර ලකුණ ක්ලික් කරලා ඇඩ් එක ක්ලෝස් කරන්න. ඒ ක්ලෝස් කරාට පස්සේ පොඩි ඩයලොග් එකක් පෙන්නනවා restored image කියලා. ඊට පස්සේ ඕගොල්ලෝ මෙතනින් අයින් වෙන්න. මෙතනින් අයින් වෙලා ඕගොල්ලොන්ගේ යන්න මෙන්න මේ ගැලරියට. මම දැන් ඒක ක්ලික් කරගන්නවා. ක්ලික් කරගත්තට පස්සේ ඕගොල්ලෝ යන්න ඕගොල්ලෝ ලයිබ්‍රරි එකට. ලයිබ්‍රරි එකට ගියාට පස්සේ මම දැනට මේ රීස්ටෝර් කරගත්ත ෆොටෝස් මේ රීස්ටෝර් කරගත්ත එක තමයි මේ තියෙන්නේ. මම මේක කලින් රීස්ටෝර් කරගත්තා. මොකද මේ ඉන්ටර්නෙට් ප්‍රශ්න සුව කරන්න බැරි හින්දා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයගොල්ලන්ට මේක share කරන්න පුළුවන්. එතකොට මේක edit කරනවා නම් edit කරන්න පුළුවන්. මේක මෙතනින් ආපහු delete කරන්න පුළුවන්, edit කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට දැන් මේක ඕන දෙයක් කරන්න පුළුවන් කිසි බයක් නැතුව. හරි යාළුවනේ අද මට ඔයගොල්ලන්ට කියලා දෙන්න තිබ්බේ තින් මෙන්න මේ ටික තමයි. ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා ඉවර වෙලා වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක අවසානයේ වීඩියෝ එක like එකක් දාගෙන යන්න. ඕගොල්ලන්ට ඉදිරියේදී ඕන වීඩියෝ comment section එකේ වාර්තා කරන්න. එහෙනම් මගේ යාළුවන්ට බුදු සරණයි. අදට වීඩියෝ එක අවසන්.